ආයුබෝවන්. මම අද මුලින්ම ඔබට කියන්නට යන්නේ සාර්ථකව දිනයක් ආරම්භ කිරීමට හිතට ලබා දිය යුතු ප්‍රබල පණිවිඩයක් ගැනයි. ඔබ දන්නවාද දවස ආරම්භ කරන මුල්ම පැය දවසේ හැඩය තීරණය කරන ප්‍රවේශයයි. ඉතින් සාර්ථකව මෙම ප්‍රවේශය ගතහොත් දවසම හැඩ ගන්නවා එමගින් ජීවිතයම හැඩ කරගන්නට පුළුවන්. අවදි වුණු මොහොතේ පටන් සිතුවිලි ඔබ අනාගතයට හා අතීතයට ඇදගෙන යනවා. ඉතින් මෙය වැළැක්වීමට සිතට ලබා දිය යුතු ප්‍රබල පණිවිඩ 4ක් මම ඔබට දැන් කියන්නම්. ඉතින් මතක තබා ගන්න අවදි වුණ මොහොතේම මේ පණිවිඩ සිතට ලබා දෙන්න කියලා. පළමු වන පණිවිඩය සිතට ගලා එන සිතුවිලි හේතු නිසා හටගෙන හේතු විසිරෙන විට අහෝසි වන ඒවායි. දැන් ටිකක් මෙය පැහැදිලි කරගෙන ඉමු. සිත කියලා යමක් නැහැ. සිත කියන්නේ ඇත්තටම හිතන ස්වභාවයටයි. ඉතින් අපි හැම වෙලෙම කරන්නේ හිතන එක නේද? හිතන වෙලාවට අපි සිතක් අත්දකිනවා. ඒ හැර දිගටම පවතින සිතක් නම් නෑ. වාහනයක් ධාවනයට රෝද අවශ්‍ය වෙනවා වගේ සිතන්නට සිතුවිලි කියන රෝද උදව් වෙනවා. සිතයි සිතුවිල්ලයි අපට වෙන් කර දක්වන්නට බැරි තරම්. ඇත්තටම මේ දෙක එකම කාසියේ දෙපැත්ත වගේ. දැන් මම ඔබට කියනවා අඹ ගෙඩියක් ගැන හිතන්න කියලා. එතකොටම ඔබේ හිතට අඹ ගෙඩියක් මැවෙනවා. ඒ වගේම අඹ ගෙඩිය ගැන ගොඩක් තොරතුරුත් ඔබට දැනෙනවා. මේ සියල්ලම ඔබේ සිතට මේ මොහොතේ නැගෙන සිතුවිලි පමණයි. අඹ ගෙඩිය ගැන සිතුවිලි ඉබේ පහළ වුණාද? නැහැ. මා කිව් නිසානේ පහළ වුණේ. ඔන්න ඔය වගේ සිතුවිලි කියන ඒවා ඉබේ පහළ වෙන ඒවා නෙවෙයි. ඒවා හේතු නිසා පහළ වන ඵලයන්මයි. මිනිස් මොලේ දත්ත ගබඩාවක් තිබෙනවා. එම දත්ත අපිට ආපහු මතක් කර දෙන, ඒ කියන්නේ රිමයින්ඩ් කර දෙන යාන්ත්‍රණයකුත් තිබෙනවා. ඉතින් තේරුම් ගැනීමේ පහසුව සඳහා පමණක් මෙම යාන්ත්‍රණයට මනස කියලා කියමු. අර මම කියපු දත්ත ගබඩාවේ රඳවලා තිබෙන දත්ත මනසෙන් පහළවන්නේ නාම රූප විදියටයි. මෙය ගැඹුරට නම් ගන්න එපා. ඒ කියන්නේ කලින් අපි නම් කරලා රඳවගත්ත රූප විදිහට තමයි මේවා මතුවෙන්නේ. මම කලින් අඹ ගෙඩිය ගැන ඔබට කිව් දේ මතකද? එය ඇහෙනවත් සමගම කලින් රඳවාගෙන තිබුණු නාම රූප මතුවී අඹ ගෙඩිය පිළිබඳ සිතුවිලි ඔබට පහළ වුණා. නමුත් මේ වන විට ඔබේ සිතේ අඹ ගෙඩිය පිළිබඳ සිතුවිලි තිබෙනවද? අපි අර කලින් හදාගත්ත සිතුවිලි දැන් නැහැ. එහෙමනම් සිතුවිල්ලේ ස්වභාවය හටගෙන නැති වී යාමයි. දැන් පැහැදිලිද සිතුවිලි හේතු නිසා හටගෙන හේතු විසිරෙන විට අහෝසි වන බව. දැන් මෙන්න දෙවන පණිවිඩය. මෙන්න මෙහෙම සිතට දෙන්න. මම සිතෙහි රූකඩයක් නොවෙමි. සිතුවිලි වලට මාව පාලනය කිරීමට ඉඩ නොදෙමි. ඒ සඳහා අවශ්‍ය ශක්තිය මට තිබේ. බලන්න මෙය කොතරම් ප්‍රබල පණිවිඩයක්ද කියලා. මා කිව් මේ පණිවිඩයෙන් තොරව සාමාන්‍ය සිතක් ක්‍රියා කරන ආකාරය පොඩ්ඩක් බලමුද? සාමාන්‍යයෙන් සිදුවන්නේ කුඩා බාල අරමුණු සිතට නැගෙන එක. එහිදී පැන නගින නාම රූප හේතුවෙන් පහත් සිතුවිලි පහළ වෙනවා. දැන් සිතුවිලි මගේ බවට පත් වෙලා සිතුවිලි මාව පාලනය කරන්නට තැත් කරනවා. ඒ සමගම සිතුවිලි මම බවට පත් වෙනවා. දැන් ඔහුගේ චේතනා මානසිකාර සියල්ල සිතුවිලි වලට ඕන විදිහටයි ක්‍රියාත්මක වෙන්නේ. එක් සිතුවිල්ලක් ඉවර වෙන විට ඒහා බැඳුණු ඊට අනුබද්ධ තව සිතුවිලි ගලනවා. ඒවා පෙරට වඩා ප්‍රසාරණය වූ ප්‍රබල ඒවා වෙනවා. මේ පවතින අවස්ථාවට කිසිම අදාළත්වයක් නැති හානිකර සිතුවිලි පහළ වෙනවා. ඒවා පහළ වෙන්නේ කලින් රඳවාගෙන තිබූ සංඥාවලට අනුව. දැන් මෙතන තිබූ මානසිකාර වෙනුවට වෙනත් හානිකර මානසිකාර පෙළක් ඇතිවීම තමයි ප්‍රතිඵලය. ඉතින් මා මේ දෙවන පණිවිඩය සිතට දෙන්නට කියන්නේ මෙලෙස සිත දුබල වීම පාලනය කර සිතුවිලි වලට නතු නොවි ශක්තිමත්ව සිටීමට සිතට ධෛර්යය දීම සඳහායි. දැන් අපි බලමු තුන්වන පණිවිඩය දෙස. බාහිරින් එන පණිවිඩ හොඳ වශයෙන් හෝ නරක වශයෙන් හෝ නොගනිමි. ඒවා සුභ වශයෙන් හෝ අසුභ වශයෙන් හෝ නොගනිමි. ඒ වගේම ඒවා ප්‍රිය වශයෙන් හෝ අප්‍රිය වශයෙන් හෝ නොගනිමි. මන්ද ඒවා හුදු පණිවිඩ පමණයි. මේ අන්දමට සැලකුවොත් ඇසට ඇතුළු වන්නේ වර්ණ ආලෝක පණිවිඩයි. කනට ඇතුළු වන්නේ හඬ කම්පන පණිවිඩ පමණයි.
එහිදී ඇතිවන පෙනීම හා ඇසීම වනාහි අභ්‍යන්තර ක්‍රියාවක ප්‍රතිඵලයක්. පෙනෙන ඇහෙන දෙයට හොඳයි නරකයි ප්‍රියයි අප්‍රියයි ලෙස ලේබල් ගැසෙන්නේ ඇතුළෙන්මයි. අන්න ඒ අනුව රැවුම් ගෙරවුම් චෝදනා නින්දා අපහාස වනාහි බාහිරෙන් එන ඒවා නොව ඇතුළතින්ම ගලපා ගන්නා ඒවාමයි. ඉතින් අපි ඒවා පිළිගනිමින් අවශෝෂණය කළොත් ඇතුළමයි රිදෙන්නේ. ඉතින් නෙළුම් කොළයක ජලය නොතැවරෙන්නේ යම්සේද එසේම බාහිර පණිවිඩ අපගේ සිත්වල තවරා නොගනිමු. ඉතින් මේ අන්දමට උදාවුණු දිනය අපට ලස්සන කරගන්න හැකිවෙයි නේද? දැන් එහෙනම් අපි බලමු 4 වන පණිවිඩය ගැන. සිතේ පහළවන සිතුවිලි ගැන විචාරය නොකරමි. විස්තර නොවිමසමි. ඒවා හුදු සිතුවිලි පමණක් බව දනිමි. මේක තමයි හිතට දෙන්න ඕන වැදගත්ම පණිවිඩය. ඔබ දන්නවද හිතට තදින් දැනෙන සිතුවිල්ලක් මතුවුනහම ඒක විමසන්ටයි විචාරය කරන්ටයි පටන් ගැනීම තමයි සිතෙහි සාමාන්‍ය ස්වභාවය. අන්න එතකොට ඒ පණිවිඩය සිතටයි ගතටයි දෙකටම කාවදිනවා. මේ සමගම කයේ යම් යම් වෙනස්කම් ඇති වෙනවා. ඇතැම් සිතුවිලි නිසා කය ප්‍රමෝදයට පත් වෙනවා. තාවත් සිතුවිලි නිසා කය දරදඬු වෙනවා, දැඩි වෙනවා, ගොරෝසු වෙනවා. කොටින්ම සිතුවිලි මම බවට පත් වෙලා ඒවා සමග මනෝ ලෝකයක ජීවත් වෙන්න පටන් ගන්නවා. මේ කරුණ තේරුම් ගන්න මම පුංචි උදාහරණයක් කියන්නම්. අපි හිතමු එක්තරා පුද්ගලයෙක් ආහාර ගන්න සූදානම් වෙනවා කියලා. ඔහුගේ මේසේ මත වෑංජන 3ක්. එක් වෑංජනයක් දකින විට ඔහුට ෂා කියලා ප්‍රීතිය හඟවන හැඟීමක් ඇති වෙනවා. දෙවන වෑංජනය දකින ඔහු ෂි කියලා අප්‍රිය බව හඟවනවා. නමුත් තුන්වන වෑංජනය දකින ඔහුට විශේෂ හැඟීමක් පහළවන්නේ නැහැ. දැන් ඔහු පළමු වෑංජනය අරමුණු කරගන්නවා. එය කලින් අත්විඳි රසයක් ගැන මෙනෙහි කරමින් එය රසයි ගුණයි කියලා ඒ ගැන සිතන්ට පටන් ගන්නවා. එම වෑංජනය බෙදා ගන්න ඔහු එය රස විඳින අතරදී ඇත්තටම ඔහු රස විඳින්නේ මේ පවතින වෑංජනය ගැන නොවේ. වැඩිපුරම ඔහු රස විඳින්නේ කලින් අත්විඳ වෑංජනයක් ගැනයි. අන්න ඒ විදිහට ඔහුට මේ මොහොත අහිමි වෙනවා. එන සිතුවිලි ਵਿਚාරය කරන්නට යන හැම විටම අපිට මේ මොහොත අහිමි වෙනවා. අර අප්‍රිය කළ වෑංජනය අනුභව කරන විට ඔහු ඇත්තටම අත්විඳින්නේ සිතින් මෙනෙහි කරගන්නා ලද අතීත වෑංජනයක්. නමුත් ඔහු තුන්වන වෑංජනය මේ මොහොතේ පූර්ණ වශයෙන් රස විඳිනවා. මන්ද ඔහු මේ මොහොතේ එම වෑංජනය පිළිබඳ පහළ වූ සිත විචාරයට නොයන නිසා. ඒ මොහොතේ පහළවන සිතුවිලි විචාරය කරන්නට විස්තර සොයන්නට ගියොත් අපිට මේ මොහොත සහ මුලින්ම අමතක වෙනවා. මේ මොහොතේ පහළවන සිතුවිලි මේ මොහොතේ දැනගැනීම් පමණක් බවට පත් කරගන්නට පුළුවන් නම් අපට මේ මොහොත අත්විඳිය හැකියි. ඒ සඳහා සිතුවිලි විග්‍රහ නොකර ඒ මොහොතේ ඇති වූ සිතුවිල්ලේ ස්වභාවය පමණක් දැකීම ප්‍රමාණවත්. දෙයකට කැමැත්තක් පහළ වුණොත් ඔන්න කැමැත්තක් ඇති වුණා කියලා සිතනවා. දෙයකට අකමැත්තක් පහළ වුණොත් ඔන්න අකමැත්තක් ඇති වුණා කියලා සිතනවා. තවදුරටත් ගැඹුරට යනවා නම් ඔන්න රාගයක් ඇති වුණා. ඔන්න ද්වේෂයක් ඇති වුණා. ඔන්න මැදිහත් සිතක් ඇති වුණා වශයෙන් සිත දකින්න පුළුවන්. මෙන්න මේක තමයි චිත්තානුපස්සනා භාවනාවට අප යොමු කරන දොරටුව. මා මේ වීඩියෝ මගින් ලබා දුන් පණිවිඩ 4ම සිතට ලබා දෙන්න. ඒ අනුව සිත පවත්වා ගන්න උත්සාහ කරන්න. එමගින් දවස පුරා සංසුන් වූ සාමකාමී සිතක් ඔබට පවත්වාගත හැකි. ඔබට තෙරුවන් සරණයි.